මොකද ජාතික කොඩිය වෙනුවට LTT කොඩියක් ඉස්සුවා නම් ඔලිම්පික් එක හරි කොහි හරි එතන ගැටලුවක් වෙන්න පුළුවන් නිසා. ඒ වගේ දේවල් නිසා තමයි ඇමතිවරයාට මේ බලතල ඒ කාලේ තිබුණේ. නමුත් ඒ ඔක්කොම ජනාධිපතිතුමා බොහොම පැහැදිලිව තාත්ම සාර්ථක විදිහට කිව්වා. ඒ වගේම චිත්‍රසිරි කොමිටුවට දාලා ක්‍රීඩා පනත ලංකාවේ තාම පරණයි. ඒක වෙනස් කරන්නත් දැන් මම දැක්කේ ඊයේ පෙරේද වැරදි නිවුස් එකක් ගගහ ගියා. මේ ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ කොමිටියක් පත් කරලා තියෙනවා කියලා අලුත් ව්‍යවස්ථාවක් හදන්න මම පත් කරේ නැහැ. නමුත් ඒ ICC ගේ ප්‍රධාන දායක නිලධාරීතුමා ආපු වෙලාවේ යා කිව්වා ඒගොල්ලන්ගේ ටෙක්නිකල් සපෝට් එක දෙන්නම් ශ්‍රී ලංකා ක්‍රිකට් එකට. ඒගොල්ලන්ගේත් කොන්ස්ටිටියුෂන් එකක් මොකද්ද ඒගොල්ලන් බලාපොරොත්තු වෙන්නේ කියන එක හදන්න. ඒක අපිට බාර දුන්නාම අපි චිත්‍රසිරි කොමිටුවට ඒක බාර දෙනවා. මේගොල්ලන්ගේ රෙකමෙන්ඩේෂන් මේකයි මේ කට්ටියගේ රෙකමෙන්ඩේෂන් මේකයි කතා කරලා මේක හොඳම දේ කරලා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා 50ක් විදිහට පාස් කරන්න. නීතියක් තියෙනවා රටේ. අපිට ඕන විදිහට ඉන්ටරීම් කොමිටි දාන්නත් එහෙම කරන්න බෑ. ඔය පාකිස්තානේ ගැන සමහර කට්ටිය කියවනේ හේ ඉන්ටරීම් තිබ්බයි කියලා. ඔන්න අද අවුරුදු දෙකකට පස්වෙනි සභාපතිත් මාරු වුණා. හරි. ඒ මොකද මේ රටේ ඒක අච්චාරුවක් වෙලා. හරි. ඒගොල්ලන් ඒ රටේ මුළු ක්‍රිකට් පරිපාලනයම තමයි එකතු වෙලා ඉන්ටරීම් එකක් ඕනේ කියලා කිව්වා. එහෙම කරනවා නෝත් ඒගොල්ලන් ඒකට ඉඩ දෙන්න කැමති කිව්වා. නමුත් එහෙම නැත්නම් සවුත් ආෆ්‍රිකාවලත් එහෙම ඒගොල්ලන් එකඟ වුණා. එකගතාවයකට ආවා. ඒගොල්ලන්ගේ ස්ට්‍රක්චර් එක ඒගොල්ලන්ගේ අලුත් ව්‍යවස්ථාව හදනකම් ඒගොල්ලන් ඉන්ට්‍රීම් කොමිටියක් දාන්නම් කියලා. ඒ වගේ දෙයකට යන්න පුළුවන්. නමුත් මේ මොහොතේ විය යුත්තේ සියලු දෙනාත් එක්ක එකතු වෙලා ලංකාවට ඇත්තටම නැවතත් මීට වඩා බරපතලම දේ ක්‍රිකට්. ක්‍රිකට් වල අපේ හරි ඒ ටීම් එකක් සංවිධානයක් නැහැ. අපේ ඩෙවලොප්මන්ට් ස්ක්වොඩ් එකක් නැහැ. අපි ඇත්ත වශයෙන්ම ලොකු විශාල මුදලක් පිටරට කෝචස්ලට ගෙවනවා. ඒගොල්ලන්ට KPI එකක් නැහැ. ඒගොල්ලන්ට දිනුම පෙරදුම අනුව ගෙවීමක් කරන්න ඕනේ. ඒගොල්ලන්ට මොටිවේෂන් එකක් හදන්න ඕනේ. ඒ වගේම අපේ ක්‍රීඩකයන්ට මම අලුතෙන් නීතියක් ගෙනලා තියෙනවා. මොනම විදියකින්වත් රට නියෝජනය කරලා යන ක්‍රීඩකයෙක්ට ලංකාව ගැන හැඟීම දෙන මොටිවේෂන් එක සහ ඒගොල්ලන්ට අවශ්‍ය සයිකොලොජිකල් සපෝට් එක දෙන එක සහ ඒගොල්ලන්ට ඒ දෙන දවසක පුහුණුව නැතුව ලංකාවෙන් පිටට යන්න බෑ කියලා. ගොඩක් කට්ටියට මුදල් හම්බ වෙනවත් එක්කම රටේ හැඟීම නැති වෙන භාවයක් අපිට පේනවා. ඒ නිසා මේක අපේ අතින් වෙන වරදක්. ඒ දරුවන්ගේ අතින් වෙන වරදක් නෙමෙයි. මම එතන හිටියනම් මටත් මේ දේ වෙනවා. ඒ නිසා ඒ தත්ත්වෙ හිතලා අපි අලුත් වැඩපිළිවෙලකට යන්න බලාපොරොත්තු වෙනවා. කනගාටුයි අතරම 19න් 15 කණ්ඩායම වුණත් අපි බලාපොරොත්තු වෙච්ච තරම් සුදුසු හොඳ දක්ෂ ක්‍රීඩකයෝ ඉන්නවා. හැබැයි ඒගොල්ලන්ගෙන් අපි දැක්කේ නෑ. ඒගොල්ලන්ගේ දක්ෂකම් හරියට පාවිච්චි කරනවා. මොකක් හරි අඩුපාඩුවක් කොතනක හරි මේක ඇතුලේ තියෙනවා. මේ අර්බුදයක් තියෙනවා. නැහැ කියන්න බෑ. හැබැයි ඒක අපි සකස් කරන්න සියලු දෙනා එකතු වෙලා මිසක් එක එක එලවගෙන ගහගෙන රණ්ඩු කරගෙන මේකට මේ ප්‍රෙස් තියාගෙන අපි උඩ බලාගෙන කෙල ගහගෙන මේක හදන්න වෙන්නේ නැහැ. මේ අපේ රට මේ අපේ ආදරේම තියෙන ක්‍රීඩාව අපි මේ ක්‍රීඩාව සකස් කරන්න අපි පණ දීලා මේකට අවශ්‍ය හොඳ මිනිස්සු දාලා ඒක සකස් කරගන්න ඕනේ. ඉතින් මම හිතනවා පරිපාලනයට අත ගැහිම නෙමෙයි. අපේ වියදම ගොඩක් මිනිසුන් නොතේරෙන දේ තමයි ක්‍රිකට් වලට වියදම් කරන හැම රුපියලක්ම අපිට වෙලා තියෙන්නේ අපේ මුදල් අමාත්‍යාංශයෙන් නෙමෙයි. ඒක ICC එකෙන් යන්නේ. ඒක තමයි ICC එක no political interference කියන්නේ FIFA එකත් එහෙමයි. ඉතින් ඒක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. ඉතින් මේ සංගම් වල ඉන්න මිනිස්සු කියනවා උඹලට අයිතියක් නැහැ කියලා. වෙයි එහෙම වෙන්න බෑ. මේක අපේ රට. අපි අතර හොඳ සම්බන්ධයක් හදාගෙන නීතියක් එක්ක ඒ දේ හරියට කරොත් පතන ක්‍රීඩාව දිනු කරන්න හැකියාවක් තියෙයි. දැනටත් ඔලිම්පික් වලට තාම කිසිම කෙනෙක් සුදුසුකම් ලැබලා නැහැ ලංකාවේ. නේ අවුලක් නේ ලංකාවේ ක්‍රීඩාවට ආස රටක්. කොයි හරි අපි වරද්දගෙන තියෙනවා මේ පෞගිය අවුරුදු දෙක තුනේදී. මම හිතනවා අපි ඒකට වැඩපිළිවෙලක් හදාගෙන යනවා. ඒක සාර්ථකව ඉටු කරන්න පුළුවන් වෙයි කියන එක මට ලොකු විශ්වාසයක් තියෙනවා. හැමදාම මට හම්බ වෙන්නේ අන්තිම කෙටි කාල ටක් ගාලා 100 මීටර්ස් දුවන වැඩ. හැබැයි මම උත්සාහ කරනවා ඒ තිබ්බ 100 මීටර්ස් එකෙන් මම සූදු කරන කට්ටියට එන්න බැරි වෙන්නත් තරඟ පාවා දෙන්න බැරි වෙනත් ආසියාවේ මේකම රට හැටියට ලංකාවපත් කරලා අපි නීතියක් පනතක් පාස් කරලා පොලිසියක් විශේෂ ඒකකයක් පත් කරලා ඒ ඔක්කොම මාසටෙන් කරා. මම විශ්වාස කරනවා මේකෙත් මොකක් හරි මෙච්චයක් ගහගන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම තමයි ඔබතුමා මේ පහුගිය කාලේ ක්‍රිකට් ඇමති කළාදී දැන් කිව්වාගේ ක්‍රිකට් පනත යම් වෙනසක් කරා. දැන් අපි දන්නවා ක්‍රිකට් සංගමේ සංගම් තියෙන 100 ගාණක්. මේක අඩු කරන්න ඕනේ කියලා කොයි කාලයක් යනකොට අඩු කරන්න පුළුවන් වේද? මම හිතනවා ඒක පුළුවන් දැන් චිත්‍රසිරි කොමිටුවෙන් තමයි ඔක කරන්න ජනාධිපතිතුමා බාධා දෙන්නේ. හැබැයි වැඩි දෙනෙක්ගේ එකඟතාවය ඇවිල්ලා තියෙනවා 60 ගානකට බස්සන්නේ. මම හිතනවා ක්‍රිකට් දැන් ඉන්න ක්‍රිකට් පරිපාලනයත් ඒකට සුබවාදී ප්‍රතිචාර තියෙනවා. ඒ නිසා මම හිතනවා ඒක තමයි හොඳ ආරම්භය. ඒ වගේම තමයි මම හිතනවා මේ ටෝර්නමන්ට් ලීග් එකේ මැච් A ඩිවිෂන් ලීග් එකේ මෙතන 20 ගානක්ද කොයිද ගහනවා. එහෙම වුණාම ටැලන්ට් එක හරියට සෙට් වෙන්නේ නැහැ. මන් දන්නේ මට තේරෙන ක්‍රිකට් අනුව. ඉතින් මට තේරෙන දේ මං කියලා තියෙනවා. සනත් ජයසූරිය මැතිතුමා ඇත්තටම විශාල කාර්යයක් කරනවා. අදත් එතුමා දකුණු අප්‍රිකාවෙන් ඉන්නේ.
මම ඒ තියපරද හොලවල එතුමා පඩි අරන්ද කියලා. පඩි අරගෙනත් නෑ තාම. ඒ පඩියක් එතුමාට දෙය යුතුයි එතුමා කරන කැපකිරීමට. මොකද අපේ ට්‍රේනින් හැමතැනම දවසෙම වෙන්නේ කෙත්තාරාමේ. ඒතකොට ඒ කෙත්තාරාමට ගිහිල්ලා සමහර ලොකු පඩි ගන්න උන්දලා ඉන්නෝ එතනට එක දවසක්වත් ගිහිල්ලත් නැති. හරි. ඉතින් එහෙම වෙන්න බෑ. ඉතින් ඒකේ අන්තික උදේ 6ට ප්‍රැක්ටිස් පටන් ගත්තාම දවල් 1 වෙනකන් සමහර ප්‍රැක්ටිස් කරනවා. එහෙම මානසිකව එහෙම ක්‍රීඩා ගන්න බෑ. එක්ක ෆිට්නස් ට්‍රේන් කරන්න ඕනේ උදේවරුේ. ඊට පස්සේ ස්කිල් කරන්න ඕනේ හවස. ඒ ක්‍රීඩකයා එතන රඳ වෙන්න ඕනේ. හැබැයි කෙත්තරාමේ ස්විමින් පූල් එකක්වත් නැහැ. දැන් ඒ ස්විමින් පූල් එක හදන්න මොකද ඒගොල්ලන්ට රිලැක්සේෂන් ඕනේ. ලෝකේ අනිත් රටවල් එක්ක බලද්දී අපි ගොඩාක් අඩුපාඩුකම් තියෙනවා. හැබැයි ක්‍රිකට් පරිපාලනය අපිට පොරොන්දුවක් දීලා තියෙනවා ඒ සියලු දේ හදනවා කියලා. ඒ වගේම රන්දිගිරි දඹුරු ස්ටේඩියම් එකේ ඒගොල්ලන් වෙනම ඇකොමඩේෂන් හදලා ඇකොමඩේෂන් සෙන්ටර් එකක් හදලා අපේ ලංකාවේ ක්‍රිකට් ගහන්නේ කොහෙද? මාතරින් ඔන්නම් මෙහාට ගහයි. මාතර ගාල්ල අම්බලන්ගොඩ ඊට පස්සේ කළුතර පානදුර මොරටුව ඔය ඊට පස්සේ කොළඹ වත්තල ජායල කඳාන මීගමෙන් එහාට ක්‍රිකට් නැහැ. කුරුණෑගලින් ඔන්නම් පොඩ්ඩක් එක්කෙනෙක් රංගනේ හෙරත් ලෙහෙම ආවා. නුවරින් සංගක්කාරලා මහෙලලා දික්කල්ලලා සංගක්කාරලා මුරලිදරන දික්කල්ලලා ආවා. වෙන කොයින්ද එළදී? වෙන කොයින්ද ජාතික ක්‍රීඩාවට සීගිරියෙන් දබුල්ලෙන් හෙල්ල තියෙනවා. බදුල්ලෙන් අම්පාරෙන් එවිත් තියෙනවා. එන්නවත් chance එකක් නැහැ. ඒ නිසා අපේ ක්‍රිකට් ගමට යන්න ඕනේ. ක්‍රිකට් තියෙනවා. ඒ මොකක් හරි අඩුවක් තියෙනවා. ඉතින් ඒක මම හිතනවා ක්‍රීඩා ප්‍රවීණයෝ අපි ගොඩක් කට්ටියට කතා කරලා තියෙනවා. වුන් එක එක වැඩසටහන් ඉදිරිපත් කරලා තියෙනවා. කොහොම හරි කාලය තුල හරි ක්‍රමවේදයක් ලංකාවට ගේනවා. ඒකයි අපි කිව්වේ දැම්ම සැරසෙමු කියලා. ක්‍රිකට් දිනන්න ඕන නම් ඊගාව ලෝක කුසලාන ඕනේ නම් දැම්මම සැරසෙන්න වෙනවා. මොකද අලුත් කොල්ලෝ සෙට් එක ඉස්සරහට ඉන්න පරිණත ක්‍රීඩකයොත් එක්ක ඒ වගේම තාමත්ම හොඳ මම හිතනවා තීරීම් කාර්යක සෙට් එකක් ඉන්නවා අලුත් තරුණ කට්ටිය. ඒගොල්ලෝ ළඟදි ක්‍රිකට් ගහපු කට්ටිය. ඒගොල්ලන් A ඩිවිෂන් ගහපු ක්‍රිකට් ගහපු කට්ටිය නිසා ඒගොල්ලන් දන්නවා කවුද හොඳ දක්ෂ ක්‍රීඩකයෝ යට ගිහිල්ලා ඉන්නේ කියලා. ඉතින් මම හිතනවා ඒකෙන්වත් අපිට පුංචි කෙටි කාලීනව හොඳ ක්‍රීඩකයෝ ටිකක් හොයාගන්න පුළුවන් වෙයි කියලා. ඊට පස්සේ ලොන්ග් ටර්ම් ප්ලෑන් එකක් තියෙනෝනේ. ෂෝට් ටර්ම්, මිඩ් ටර්ම්, ලොන්ග් ටර්ම් ප්ලෑන් තුනක් තියෙන්න ඕන කියලා මෙසේජ් කරා. ඒ වගේම තමයි තව ප්‍රශ්න දෙකයි තියෙන එකක් තියෙනවා. මේ එක ප්‍රශ්නයක් තමයි දැන් ඔය ඔබතුමාට අදාළම එකක්. දැන් රංගිරි දඹුල්ල ක්‍රීඩාංගණයේ ප්‍රතිසංස්කරණය කරා ඒක ළඟදී විවෘත කරන අලුත්ම තත්ත්වය මොකක්ද? නෑ රංගිරි දඹුල්ල ස්ටේඩියමේ විවෘත කරනවා කියන්නේ ලයිටිං සිස්ටම් එක. ඒ කියන්නේ MCG මෙල්බන් ක්‍රිකට් ග්‍රවුන්ඩ් එකේ දාලා තියෙන විදිහේ ලංකාවේ තියෙන ලේටස්ට්ම ලයිටිං සිස්ටම් එකක් තමයි ඒගොල්ලන් දාලා තියෙන්නේ. ඒක ඕපන් කරනවා. ඒ වගේම මේකේ අර හයිඩ්‍රේෂන් පූල් ඔය ඉන්ජරිස් වලට කියන හයිඩ්‍රේෂන් පූල් එකයි රිලැක්සේෂන් පූල් එකයි ඕපන් කරන්නේ. ඒ වගේම අපි එදාට මුල් ගලක් තියෙනවා. ඒකේ මුල් ගලක් කියන්නේ ඩිජිටලි තියෙන මුල් ගලක්. ස්ටේඩියම් එක පේන්ට් කරලා රීෆර්බිෂ් කරලා අරන් තියෙනවා. හැබැයි මීඩියා සෙන්ටර් එකක් විශේෂම මීඩියා සෙන්ටර් ඉන්ටර්නැෂනල් ක්වොලිටි මීඩියා සෙන්ටර් එකකුයි ස්ටේඩියම් එකකුයි මම දැක්ක ඒගොල්ලන්ගේ බජට් වලින් ඒකට පාස් වෙලා තියෙනවා බිලියනයක්. ඒ හා සමාන මුදලක්. ඒ වැඩේ ආරම්භ වෙනවා. හැබැයි දැනට තියෙන තත්ත්වය වෙනවා ඇෆ්ගනිස්තාන් තරඟ ටිකත් 17 වෙනිදාද කොයිද පෙබ්‍රුවාරි මාසේ ඒ පටන් ගන්නවා. මම පිටින් තුන් පතාවක් විතර ගියා. අපි අර උරුමය වැඩසටහන කරන්නේත් ඒකේ කාපාක් එකේ පිට ග්‍රවුන්ඩ් එකේ කාපාක් එකේ කරන්නේ. ඒ උත්සවයක් කරලා ග්‍රවුන්ඩ් එකටත් ඕපනින් එකක් දීලා අපි එදාට එනවා පොඩි ලස්සන වැඩක් කරනවා පස්සේනේ. හොඳයි අවසන් ප්‍රශ්නේ මේ දේශපාලන පැත්තට සම්බන්ධව ඔබතුමා කතාව ආරම්භ කරද්දී කිව්වනේ දැන් ඔබතුමාගේ පරණ නායකත්වයක ඔබතුමා නුවර ඉඳන් කොළඹට ඇවිල්ලා බොහොම හොඳ රැස්වීමක්ම කරා දැවන්ත උද්ඝෝෂණයක් කරලා. හැබැයි ඊයේ දිනද සිදුවීම තුලදී මගේ තමයි පර්ස් එක නැතුනේ සහ මේ පොලිසියගෙත් නැතිවෙලා තිබුණා මම ඉද්දී පොලිසියට ඇවිල්ලා හිටියා. මොකක්ද මේ වෙනස? කරන්නම් වාලේ කිරීම තමයි මම දැක්කේ. ඒකේ තිබ්බ අඩුපාඩු. ඒ කියන්නේ බොක්කෙන් බහැලා කරන එක නෙමෙයි. දැන් අර මේක කරන්න ඕනේ, පෙන්වන්න ඕනේ කියලා කරන්නේ. අපි මෙතන ඉන්නවා කියලා පෙන්වන්න කරන්නේ. ඒ වගේ වැඩ කරනකොට තමයි එහෙම දේවල් දකින්නේ. සංවිධානාත්මක කියන්නේ මට මතකයි මේ අරගලේ ඉස්සෙල්ලා මෙතනට අරන් ආවේ මමනේ. හරි. ඔය අරගලේ අන්තිම අපිට මොකද පාරවල් අරගෙන මට ඇත්තටම මුනේ පෞද්ගලිකව කලකිරීමක් වුණා මගේ රට මෙහෙම මම බැට්ටුවාද කියලා. ඒ නිසා මට ආත්ම මේකක් තියෙනවා මම දේශපාලනය කරත් නොකරත් දවසක මගේ හෘද සාක්ෂියට අනුව මට හිතුණා මම වගකීමක් කරන් අභියෝගයක් බාර ගන්න ඕනේ. ඒකයි මම සංචාරක ශාස්ත්‍රයේ මිල්ලුවේ ජනාධිපතිතුමායි. මම අද ඇත්තටම නියතමානීව මට හෙට මිනිස්සු මොන විදියට උසුළු විසුළු කරත් ආත්ම විශ්වාසය අනුව මට ලොකු සතුටක් තියෙනවා. අඩුම ගානේ වැටිච්ච එකක් ඉස්සෙල්ලා මිනිස්සු අනම් මූ කොහොමද සුද්ධ ගෙනාවේ කියලා ඒක දන්න මිනිස්සු දන්නෝ. කොහොමද කරේ කියලා ඉන්දියාවට කොහොමද ගියේ මොනවාද කරේ යාලයින් වලට මොනවාද කරේ අවුරුද්දක් පඩි ගත්ත නැහැ එක්කෙනෙක්වත් හොඳ කිව්වොත් පාර්ලිමේන්තුවෙන් අවුරුද්දක්වත් කෑවේ නැහැ එකෙක් හොඳ කියනවාද හෙනම ඉල්ලන එකනේ කියන්නේ නිවන්සුන් ලංකාවේ තියෙන අලුත්ම වචන නිවන්සුන් කියන්නේ හොඳ දෙයක් කාට හරි නිවන්සුව ප්‍රාර්ථනා කරනවා නම් ඒ කියන්නේ ඇත්තට ඊගා භවයේදී නිවන් ලැබියන් කියලා ඇත්ත වශයෙන්ම
ජෙප්පොන්ට තේරෙන්නේ නැති ප්‍රශ්නේ තමයි උන් කියන වචනේවත් දන්නේ නැහැ මොකද්ද කියන්නේ කියලා. ඒ වචනේ. හරි. ඒ නොදන්නම් වාරේ අපේ ඉන්න කොටාගෙන යන අර ගෙවල් වල පුරුරත් කරන සෙට් එකක්. වැඩක් නැහැ නේද? ඔය එකේ ගහනවා. හැබැයි නිවන් සුව කියන ප්‍රාර්ථනා කරන එක හොඳයි. මටත් ප්‍රාර්ථනා කරනවා මම බොහොම කැමති. මොකද නිවන් යන්න තියෙනවනම් අපේ ඒ කියන ඉටර්නල් රෙස්ට් කියලා කතෝලික ආගමේ කියන්නේ ඉටර්නල් රෙස්ට් ලැබෙනවා නම් මම සමතියි. මේ ජීවිතය කියන්නේ කරුමයක්. ඒකට තමයි අපි උරුමයක් දෙන්නේ. එමන්තුමා හිටපු ක්‍රීඩා ඇමති රොෂාන් රන්සිංහ මහත්මයාගේලා තිබ්බා සනත් ජයසූරිය ක්‍රිකට් ආයතනයේ තනතුරකට පත් කරන්න යද්දී ICC එකෙන් ඒකට විරුද්ධත්වය පළ කරා. නමුත් ඔබ ඒ පත් කිරීම කරද්දී එතන ගැටලුවක් ආවේ නැහැ කියලා. මෙතන හැඳි දෙකකින්ද ICC එක බෙදලා තියෙන්නේ. මම මාර පොරක් වෙන්න ඕනේ. ICC වට ඒව සලකනවා නම් මමත් එනන්නේ අර ජේෂාත් එක්ක ICC ප්‍රෙසිඩන්ට් එකට ඉල්ලන්න ඕනේ. ඒව නම් ICC වට එහෙම සලකනවා. එහෙම නෙවෙයි. මිනිසුත් එක්ක හැසිරෙන්න ඕන ක්‍රම තියෙනවා. මිනිසුත් එක්ක අර අපි ඉංග්‍රීසියෙන් කියන බුල්ලින චයිනා ෂොප් වෙන්න බෑ. නිකන් ගිහලා ඇමතිකමක් හම්බුනාම ගිහලා මම එතුමාට හරි ආස කෙනෙක්. අපි බොහොම හොඳ මිත්‍රයෝ. එතුමා මම දැක්කා එකකේ මට කියනවා මම කැමති නෑ එතුමාට ඒව මේව කියන්නේ එතුමා ජනාධිපති සීනේක ඉන්න කෙනෙක්. ඒ නිසා එතුමාට ජනාධිපති වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේ රටේ ප්‍රශ්න විසඳන්න. ඉතින් එහෙම කියලා මම එතුමාගේ ජනාධිපති සීනේට සුබපතනවා. මේ මම පුළුවන් වුණොත් ICC එකෙන් එතුමාට උදව්වක් අරන් දෙන්න. Minister, 2 questions, please. Number one, what are your projections for the tourism industry in 2024? What are your arrival targets, revenue targets? And also, what are your key source markets? Because now we have the visa-free arrival situation, but that's going to wrap up from March. Do you hope to extend it? Can you please explain some of that? I hope I can convince the cabinet to extend it because I actually see a massive benefit out of the free visa. To your first question, yes. Our targets for 2024 is about 2.2 million. And I feel that starting this month when we had the 200,000, jumping over 200,000, I feel I'll be lucky enough if the country is settling in without any issues. This will be okay. And I saw even recently there was such a big thing circulating about the Yala Jeeps or the cost of the Jeeps. And it was 15,000, something was 30,000. But let's say if it's 30,000 for the whole day, it's less than even $70, right? For a full day in a park, in a vehicle. Would you think that you can get a $70 vehicle anywhere else in the world? 30,000 is less than $50 for that trip or 4 hours. See, our currency has depreciated, or now it's appreciating from where it was. But these are things that we should not publicize negative things on our own. We are going through a crisis and this is a cost, and these cost increases all because we have to be a disciplined country. Our source markets currently, number 1 is India, number 2 is Russia, number 3 is UK, number 4 is Germany, number 5 is France, number 6 is Australia, number 7 is China. So I remember the first 7 very well. Others changes a little bit, but we are really pushing on Japan, South Korea and Australia because we see immense potential in these 3 countries because Australia specifically used to go to Bali and Thailand all the time and they are quite, I would say, tired of being into the same place. And Sri Lanka is an ideal place because on the rating, Sri Lanka is on the first 10. In every blog, every magazine, we have come up with the number 7, 6, 5, 4, we have been there. So I think the buzzword for tourism, Sri Lanka has actually got in there. And another thing was, Sri Lanka Tourist Promotion is putting out a lot of money this year on a global campaign which was not done for 15 years. So I think if all goes well, we will have one of the record years. And that's why I said one problem we are having is hotel rooms. Very soon we are going to have a problem in hotel rooms. That's why I want to have a youth empowerment program, having homestays, giving children the accessibility to internet access, to be able to do booking.com once. Candy people can have homestays easily, anywhere, in a nice location. Sri Lanka is beautiful. Sri Lanka is a studio set if you really look at it. And we can do quite a lot of things. I mean, even young people, entertainment-wise, drumming, whatever they can to improve tourism in Sri Lanka. Maybe put some water sport items, get these things going. We should be able to have tourism and our target for 2030 is 4 million. So my ultimate target is to get to 4 million. India is having a problem with Maldives. We will be lucky to get most Indians to come in. I just saw Jay Shankar have said, if you want to get out of the country, first go to Sri Lanka.
So, I mean, those are endorsements. So those are endorsements a lot of people would not understand what can do. And as I said, people ask what we did to bring tourism. So when we went to India and we got this lady, I always say this, called Jyoti Mahar. She was the Indian Travel Agents Association president. She was like a mother of Sri Lanka, and she kept on saying at all these big events to nominate 10 people to go to Sri Lanka. That's how we started. People don't understand how it started. And we had to show Sri Lanka was normal. Sri Lanka was not in a problem, because in India, all the media showed like the Aragale, people storming in, people are fighting, no electricity, no gas. Imagine how difficult it was to cut that entire mindset, saying that Sri Lanka is safe to come back. So it's unfortunate. Sri Lankans would never appreciate what had been done, but we were lucky be able to communicate and get that done. Minister, revenue targets for 2024, and can you please expand a little bit on the whole, you were talking about a room shortfall. How many rooms do we have now? How many rooms would you like to see? Yeah, so we have officially close to about, official as in star class, star category about 50,000 rooms, and informal sector, that is the homestays, guest houses, another 40,000, about 90,000 rooms. But I think we will have to really improve ourselves and the standards, the quality. And I'm happy to say, Taj Samudra, I was there on the 31st night just to not to eat or anything. I went to the balcony to see the musical show, because I didn't even go to the musical show stage. I only looked at it from the balcony and stayed to see how everything was done. And the staff came and said, after Taj opened, the highest service charge was ever paid in this December. A lot of hotels told me the same thing. Occupancies are brilliant. And I think media didn't write too much about it, but actually ask the hoteliers, don't ask me, ask how well their season was, and ask them how well the bookings are for the upcoming season. So why we want to go to Australia also is because our low season. I don't think Sri Lanka is a seasonal country. Sri Lanka is a right the year round country, but for the monsoons we used to say Mirisa Pattema, the season is different. But now with the global warming, actually you can even use that area because the sea is not that rough. So only thing we want to see is Navy getting involved with us a lot. And I spoke with the commander. We want to keep our beaches safe without people drowning. 100 people drown in Negombo per year. So apite evala gal watak dala reef ekak widiyata hadala. So we can do a lot of changes. So we have now formed a small committee with the Air Force Commander, Army Commander, Navy Commander, and the IGP and the CDS to get into tourism and how to, I mean, not militarize it, but you know, we have the staff and the capacity of doing it and keeping our water safe and getting more water, people into the water, because people die to get into the waters like this, and unfortunately we don't get into the water. So we need to build that culture in, and we are looking forward to doing it in a big way. And yachting, boating, fishing, deep sea fishing, diving, what more can we do? Surfing, kite surfing, all of that. So there's loads of opportunity. And we have so much of internal water bodies, tanks. And we are even starting, thanks to an MP from Kegal district, he gave us a proposal. We're trying to start a ferry service, one from Kalni River to up to Kegal, a ferry service. I mean, things should change in Sri Lanka. I mean, from Puttalam, you can come to Port City easily. And these ferry services should start, and that's what I would like to see Sri Lanka in another couple of years. We should see the waters having so many boats, you know, maybe ferry services. This is a country that is so blessed. Unfortunately, we are fighting over small things for power. That's it. Revenue target for 2024, Minister. Yes. Last So question. 2024, 2023, we were looking at 2.4 billion, but we came close to about 2.1. There is a technical issue of finding out how the revenue comes in. So now we are getting a global app for this, or a global software for this, to find out exactly how much they spend. But let's say immigration statistics we take. So I mean, even when we go abroad, sometimes we put 2,000, but we use our credit card, we book the hotel and go. So those are all revenue. So even though when you say 2.2 billion, it could be actually more than 5 billion. And whereas this software will enable us to exactly know the closest, and we are also bringing a software to exactly know where the tourists, Russians would like to go, or the Chinese would like to go. They'll have the safety net. We will know exactly what they spend, and we will know exactly what they spend on. And also there is a big blueprint President has done,
which even right now here, just opposite here, the president house is going to go away. It's going to be opened up for a tourist zone, and the Navy camp also might be shifted. This area will be an entertainment area, but Colombo does not have entertainment. And that is one of the reasons no foreigners are coming, no leisure foreigners, only business travelers come and Indian casino players come. Nobody else come into Colombo, but we have the hotels, but still they are full. That's the diaspora of us, business people, political people who are coming. But Colombo is a beautiful, vibrant city. We need to have more entertainment, so we're looking at from Lotus Tower to Exhibition Convention Center, those warehouses to be given out, converted into tourism activities. There's a water, Berry Lake. We are going to have a massive fountain with music and everything coming up before Vesak near Cinema and Life, together with Cinema and Life, Sri Lanka Tourism and a private sector partner. Colombo needs to look nice for people to come into Colombo. So any tourists who come to Colombo, Sri Lanka should at least stay in Colombo for 3 nights. That doesn't happen at the moment. They straight go to down south or they go to on the trails. So we need to brand Sri Lanka more. So my ambitious target for next or 2024 would be 4 billion. You wanted a question or is that? අපිට අවසන් කරන්න පුළුවන්. තුරන්නේ? Okay, thank you so much. මට positive ඒවා ටිකක් කියන්න. Thank you. බොහොම ස්තුතියි අමතුමා. හෙට දිනේ මාස සාකච්ඡාව සඳහා සම්බන්ධ වෙන්නේ ගරුතා